ආයුබෝවන්. උතුම් වූ උත්පලවන්න මහා ශ්‍රී විෂ්ණු වහන්සේගේ පෙරහැර මංගල්‍යය පළවෙනි දිනය 23 වෙනිදා ආරම්භ වෙනවා පළවෙනි පෙරහැර. ඒ වගේම රන්දෝලි පෙරහැර මංගල්‍යය 29 වෙනිදා දිනේදී යෑමට සූදානම් කර සියලුම කටයුතු දැනට සූදානම් කරමින් පවතිනවා. උතුම් වූ උත්පලවන්න මහා ශ්‍රී විෂ්ණු වහන්සේගේ පෙරහැර මංගල්‍යය 23 වෙනිදා පළවෙනි පෙළි පෙරහැර මංගල්‍යය ආරම්භ වීමට නියමිතයි. ඒ වගේම උන්වහන්සේගේ රන්දෝලි පෙරහැර මංගල්‍යය 29 වෙනිදා ගමන් කිරීමට නියමිතයි. සියලුම බැතිමතුන්ට කාරුණිකව ඉල්ලා සිටිනවා පැමිණලා පුදසිතින් පේ වෙලා පැමිණලා උන්වහන්සේගේ ආශිර්වාදය ලබා ගන්නා ලෙසත් පෙරහැර නැරඹලා උන්වහන්සේගේ පෙරහැර මංගල්‍යය අවුරුද්දකට වරක් පවත්වන 769 වෙනි පෙරහැර මංගල්‍යයයි මේ. ඒකට පැමිණලා සියලු දෙනාටම උන්වහන්සේගේ පිහිට ආශිර්වාදය ලබා ගන්නා ලෙසත් කාරුණිකව ඉල්ලා සිටිනවා..